මොන ලබ්බක්ද බබා කරන්නේ මගුල? ෂ් ලබ්බ කෑ ගහන්න එපා නේ අහල පහල මිනිස්සුන්ට ඇහෙයි. ඊයා නෑ අහල පහල මිනිස්සුන්ට ඇහෙන්නේ නෑ. මොකද මේක සවුන්ඩ් ප්‍රූෆ් නේ. අහල පහල එනවා මෙතන වැඩක් කරන්නේ. ආ සවුන්ඩ් ප්‍රූෆ් අපේ ගෙදර. ආ නේ ඔයා කොහොමද දන්නේ? ආ ඔව් ගේ හදපු මිනිහා කිව්වා මේක සවුන්ඩ් ප්‍රූෆ් කියලා. සද්ද එළියට ඇහෙන්නේ නෑ. ඇත්තද? ඒ කියන්නේ අපි දෙන්නගේ සද්ද මොකුත් ඇහෙන්නේ නැතුව ඇති නේ අහල පහලට. මොනවද ඇහෙන සද්ද? නෑ නෑ මම කියන්නේ මේ ටීවී එකේ සද්ද එහෙම ඇහෙන්නේ නැතුව ඇති නේ. ඔව් නෑ නෑ ඇහෙන්නේ නෑ. අපි දෙන්න කෝකටත් චෙක් කරලා බලමු හරිද? මම කියන්නම් ඔයා ඇතුලේ ඉඳන් කෑ ගහන්න මං එළියට ගිහිල්ලා චෙක් කරලා බලන්නම් ඇහෙනවද කියලා. හරි කරමු. ආ නේ ඇහෙන්නේ නෑ. කතාව ඇත්ත මෙයා හරි. අපේ ගෙදර සවුන්ඩ් ප්‍රූෆ්. බලාපල්ලකෝ ඉතින් මට කරන්න තියෙන වැඩ. ඕ හරි හරි දැන් මම දැන් ඔයාගෙන් අහන්න මං කෑ ගහන්නම්. යන්න යන්න. හා හරිනේ? මේ කන ඇහෙන්නේ නෑ, ඇහෙන්නේ නෑ. බුදු අම්මා හෙලෝ හෙලෝ පුතා මොකක් හරි කරදරයක්ද? නෑ නෑ ආන්ටි අවුලක් නෑ. අද වයිෆ් පෙත්ත ගත්තේ නෑ.